අද වීඩියෝ එකෙන් අපි කතා කරමු අපි හිතමු ඔයාලඟ වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා මේ ක්ලිප් එක ඩබල් ක්ලික් කරාට පස්සේ ප්ලේ වෙන්නේ නැහැ ඒ කියන්නේ වීඩියෝ ෆයිල් එක කරප්ට් වෙලා එහෙමත් නැත්නම් අපි හිතමු භාගයක් ප්ලේ වෙලා ඊට පස්සේ ස්ටොප් වෙනවා ඉතින් මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් කොහොමද ෆික්ස් කරගන්නේ කතා කරමු මේ ගැන You are watching Create What LK. අද මම කතා කරන්නේ 4DDIG ෆයිල් රිපෙයරින් ටූල් එක ගැන. ඉතින් මේ software එක ගැන අපි මීට කලිනුත් videos වලින් කතා කරලා තියෙනවා. ඉතින් මේ software එක අපි මුලින්ම download කරගන්න ඕනේ මේ හැම දෙයක්ම කරන්න කලින්. ඉතින් description area එකේ මම links note down කරලා තිනවා. ඔයාලට හැකියාව තියෙනවා මේ tool එක download කරගන්න. ඉතින් description එකේ තියෙන website එකට ආවට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් try it free කියලා option එකක් තියෙනවා. මේක click කරලා සරලවම මේක download කරගන්න පුළුවන්. download කරගත්තට පස්සේ මේ pen steps ටික follow කරලා ඔයාලට මේක සරලවම ඉන්ස්ටොලේෂන් එක කරගන්නත් පුළුවන්. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ හරි start menu එකේ හරි මෙන්න මේ විදිහට icon එක බලා ගන්න පුළුවන්. ඉතින් මම කරන්නේ මේ icon එක select කරලා මේ software එක launch කරගන්නවා. Software එකේ first interface එක ගැන පොඩි explain එකක් කරොත් ඔයාට මේ වම්මත පැත්තේ බලා ගන්න පුළුවන් features ටිකක් තියෙනවා. එතන පළවෙනි feature එක තමයි video repair feature එක. ඒ කියන්නේ අද අපි priority එක දීලා කතා කරන feature එක තමයි ඒ තියෙන්නේ. ඊට අමතරව ඔයාට බලා ගන්න පුළුවන් photo repair, ඒ වගේම file repair සහ audio repair කියලා features ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ features ටික වෙන වෙනම try out කරලා බලන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්නේ මෙතන පළවෙනි feature එක. ඒ කියන්නේ video repair feature එක. මම මේක select කරලා තියෙන්නේ. select කරලා මෙන්න මේ section එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට අදාළ තවත් options තියෙනවා. ඉතින් පළවෙනි option එකෙන් තියෙන්නේ අපි ළඟ තියෙන මොකක් හරි corrupt වෙච්ච ඒ වගේම භාගයක් play වෙලා ඉතුරු ටික play වෙන්නේ නැති වගේ video files අපිට පුළුවන් මේ option එකෙන් repair කරගන්න. ඒ වගේම තමයි second option එකෙන් අපිට පුළුවන් වීඩියෝ එකේ ක්වොලිටි එක ඩීටේල් එන්හැන්ස් කරගන්න. තර්ඩ් ඔප්ෂන් එකකින් අපිට පුළුවන් අපේ බ්ලැක් ඇන්ඩ් වයිට් වීඩියෝ එකක් කලරයිස් කරගන්න. ඉතින් මම කරන්නේ මෙතන ෆික්ස් වීඩියෝ එරර්ස් කියන icon එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මෙන්න මේ section එකේ උඩ tabs දෙකක් තියෙනවා. repair in list එක සහ repair result section එක බලා ගන්න පුළුවන්. ෆයිල් එකක් repair වුණාට පස්සේ මෙන්න මේ tab එකට තමයි යන්නේ. ඔයාට මේකට ෆයිල් එකක් add කරන්න මෙතන add video කියන එක select කරලා ඔයාලට පුළුවන් කැමති ෆයිල් එකක් browse කරලා දෙන්න. එහෙමත් නැත්නම් මම සුපුරුදු විදිහට පාවිච්චි කරන්නේ මේ විදිහට පිටින් fold එක open කරලා ෆයිල් එක drag and drop කරනවා. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන video files ටික තියෙනවා මේ වීඩියෝ ෆයිල්ස් දෙකක ඔයාලට පේනවා ඇති thumbnails පවා generate වෙලා තියෙනවා හැබැයි මම මේක double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ media play එකෙන් මේ ෆයිල් එක play වෙන්නේ නැහැ මම මේ ෆයිල් එක media players කිහිපයකින්ම try කරලා බලනවා ඒකට මම කරන්නේ මේ වීඩියෝ ෆයිල් එක උඩ right click කරනවා ඊට පස්සේ open with යනවා ඊට පස්සේ ඕනම වීඩියෝ ෆයිල් එකක් play වෙන VLC media play එකෙන් අපි බලමු මේ ෆයිල් එක play කරලා මම මේ විදිහට select කරනවා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති VLC එක ආවන් නමුත් වීඩියෝ එක ප්ලේ වෙන්නේ නැහැ. ඒ වගේම අපි තව ප්ලේ එකකින් මේක try කරලා බලමු. මම මේක right click කරනවා. ඊට පස්සේ open with. ඊට පස්සේ අපි මෙතන movie and TV එකට දීලා බලමු. හරි. ඔයාලට පේනවා ඇති ඒකෙත් මේ ෆයිල් එක ප්ලේ වෙන්නේ නැහැ. හරි. මම දැන් කරන්නේ මේ media player එක close කරලා මම මේ ෆයිල් එක drag කරගෙන ඇවිල්ලා drop කරනවා මෙන්න මේ software interface එකට. ඊට පස්සේ අපි මේ folder එක ටිකකට minimize කරගමු. ඊට පස්සේ ඔයාලට මෙතන ෆයිල් එකේ thumbnail එක generate වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන start repair කියලා option එකක් තියෙනවා. මේක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට message එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම select කරලා දුන්න video එක පොඩි duration එකක් තියෙන video එකක් නිසා ඒක repair එක ඉක්මනින්ම complete වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන view result කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ section එකේ play එකක් appear වෙලා තිනවා. මේ play button එක select කරලා අපේ video එක play වෙනවද නැද්ද කියලා check කරලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හිතමු මේ විදිහට file එකක් repair වුනේ නැත්තම් මොකක් හරි error එකක් ආවොත් ඔයාට මෙතන advanced repair කියලා section එකක් බලා ගන්න පුළුවන්. මේක truth ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ file එක තව ටිකක් next step එකට ගිහිල්ලා repair කරගන්න try කරන්න. ඉතින් මේ විදිහට repair වෙච්ච file එකක් කොහොමද save කරන්නේ? ඔයාට සරලවම කරන්න තියෙන්නේ මේ video file එක උඩ එන්න ඊට පස්සේ මෙතන export කියලා බටන් එකක් තියෙනවා ඒක click කරන්න. click කරාට පස්සේ මේ එන window එකෙන් ඔයාට කරන්න තියෙන්නේ මේක save වෙන්න ඕන location එක තෝරලා දෙන එක.
මම මේ විදිහට ෆෝල්ඩර් එකකුත් ක්‍රියේට් කරා මම කරන්නේ ඒ ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මේ වින්ඩෝ එක ඕකේ කරනවා ඕකේ කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ ෆයිල් එක සේව් වෙලා ඉවරයි ඊට පස්සේ මම කරන්නේ මෙතන view result කියන එක ක්ලික් කරනවා ඊට පස්සේ මම කරන්නේ මේ ෆයිල් එක ඩබල් ක්ලික් කරනවා ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ඒක normally වීඩියෝ එකක් විදිහටම play වෙනවා බලා ගන්න පුළුවන් හරි අපි තව example එකක් බලමු මම මේ සේව් වෙච්ච location එක close කරනවා ඊට පස්සේ අපිට නැවත back යන්න කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ back button එක බලා ගන්න පුළුවන් මේක select කරන්න ඊට පස්සේ මේ pop up එක sure කියන button එක press කරන්න නැවතත් මම යනවා video repair option එකට ඊට පස්සේ අපි තව video එකක් මෙතනට drag and drop කරලා බලමු ඔයාලට පේනවා ඇති මෙතන video එකක් තියෙනවා ඒකේ thumbnail එක පවා generate වෙලා නැහැ ඉතින් අපි බලමු මේක double click කරලා එක play වෙනවද නැද්ද කියලා ඔයාලට පේනවා ඇති ඒකෙත් error එකක් එනවා ඒ වගේම තමයි ඒකත් මම right click කරලා open with ගිහිල්ලා movie and tv එකට දෙනවා ඔයාලට පේනවා ඇති ඒක play වෙන්නේ නැහැ අපි ඒ ෆයිල් එකම vlc play එකට දීලා බලමු මොන වගේ result එකක්ද එන්නේ කියලා මම මෙතන vlc එකට දෙනවා ඔයාලට පේනවා ඇති ඒකෙත් play වෙන්නේ නැහැ මම කරන්නේ මේක drag කරගෙන ඇවිල්ලා software interface එකට drop කරනවා ඊට පස්සේ අපි මේ fold එක minimize කරගෙන ඊට පස්සේ සරලම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන start repair කියන එක click කරන්න click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති repair එක complete වුණා ඊට පස්සේ මෙතන view result කියන එක click කරලා අපිට පුළුවන් මේකේ result එක බලන්න ඊට පස්සේ මේ play එකෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට play කරලා බලන්න ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ video file එක තියෙන තැනට ඇවිල්ලා export කියන button එක press කරන්න කලින් වගේම මම මෙතනදී location එකක් තෝරලා දෙනවා video වල save කියන location එක ඊට පස්සේ view result දෙනවා ඊළඟට මම කරන්නේ මේ ෆයිල් එක double click කරනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ ෆයිල් එක play වෙනවා ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙතන photo repair එකටත් ගිහිල්ලා කලින් වගේම open වෙන්නේ නැති photos තියෙනවා නම් මෙතනින් repair කරගන්න පුළුවන් ඒ වගේම photos වල quality එක enhance කරගන්න ඕන නම් enhance photo quality එක select කරන්න පුළුවන් ඒ වගේම black and white photo එක colorize කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන colorize photo option එක click කරන්න ඒ වගේම තමයි මෙතන file repair එකෙන් ඔයාලට හැකියාව තියෙනවා psd file pdf file වගේ repair කරගන්න ඒවා open වෙන්නේ නැති මොකක් හරි error එකක් තියෙනවා නම් ඒ වගේම මෙතන audio repairing හැකියාව තියෙනවා කලින් video repair වලදී වගේම ඔයාගේ audio files මොකක් හරි error එකක් තියෙනවා නම් ඒවා fix කරගන්න මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති ඒ වගේම තමයි විශේෂයෙන්ම දෙයක් mention කරන්න ඕන මම මේ කතා කරන software සමහර වෙලාවට හරියට perform නොකරන අවස්ථා තියෙනවා ඉතින් ඒක තමයි ඔයාලට කියන්නේ මේක purchase කරන්න කලින් මේක download කරගෙන test කරලා බලන්න ඔයාලගේ වැඩේට set වෙනවද කියලා එහෙමනම් විතරක් ඔයාලට හැකියාව තියෙනවා මේ tool එක purchase කරන්න. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන්ම comment section එකට add කරන්නත් කියලා මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place. I want to be first. Work till it hurts. Dehydrated thirst till I'm in a hearse. Oh.